1960 වසරේ අප්‍රේල් 14 වනදා කෑගල්ලේදී මෙලොව එළිය දුටු රාජු බණ්ඩාර මෙරට කලා ක්ෂේත්‍රයට නොමැකෙන මතක සටහන් රැසක් සටහන් කළ සුවිශේෂී කලාකරුවෙක්. ප්‍රවීණ ගායිකාවක වූ චන්ද්‍රානි බණ්ඩාර මහත්මියගේ ආදරණීය පුතුණුවෙකු වූ රාජු බණ්ඩාර ප්‍රවීණ සංගීතඥයෙකු වන මහින්ද බණ්ඩාරගේ සොහොයුරාද වනවා. කෑගලු විද්‍යාලයෙන් සිප් සතර හදාරන අවදියේම ඉතා දක්ෂ ලීඩ් ගිටාර් වාදන ශිල්ಪಿයෙකු වූ මේ සුවිශේෂී කලාකරුවා පසුව කණ්ඩායම් සංගීතය තුළින් රසික හදවත් දිනාගත්තා. මා ආදරෙයි මුළු ලොවටත් වඩා, කවුදෝ මගේ ලොවේ සැරිසැරුවේ, රන් සීනු නාද දේ, හද ගී පොතේ පිටුවක් ඉරා ආදී ජනප්‍රිය ගීත රැසක් දායාද කරමින් සංගීත ක්ෂේත්‍රය තුළ ඔහු සිය නාමය සටහන් කරගත්තා. රාජු බණ්ඩාර මහතා සිය කලා කුසලතා සංගීතයට පමණක් සීමා නොකළ අතර රංගන හැකියාවද ප්‍රදර්ශනය කළා. ඇහුණා ඒකෝ නැවතුන් නැත්තේ? නවතින්න තමයි හිටියේ. මේ සුවිශේෂී කලාකරුවා හිරු ටීවී විකාශය වූ සනුහරේ වැඩසටහන හා එක්වෙමින් සිය කලා ක්ෂේත්‍රයේ අත්දැකීම් බෙදාගත්තේ මෙලෙසින්. මං ක්ලැරන්ස් විජේවර්ධනත් එක්ක ලීඩ් ගිටාරිස්ට් කෙනෙක් විදිහට වාදනය කරා. හදිස්සියේ නුවර වෙඩින් එකකට ඇවිල්ලා එතකොට අපි ප්ලේ කරනවා. මෙයා සින්දු කියන්න ආවා. අපිව පැත්තකට අඬ ගහලා මාටයි රූකාන්තරයි කිව්වා ඔයගොල්ලෝ මේ නුවර මෙහෙ ඉන්න අවශ්‍ය කට්ටිය නෙමෙයි කියලා. කියලා ඒගොල්ලෝ ගෙදර එන්නේ කිව්වා. ක්ලැරන්ස්ලගේ. ඔව්. එතකොට එයාගේ බෑන්ඩ් එක නෑ. පස්සේ මදාරා කියලා රූකාන්ත මම මගේ සෙල් මහින්ද සිල්වා ඔය වගේ අපි කට්ටියක් එක්ක ඔය මදාරා කියන සංගීත කණ්ඩායම පිටව ගත්තා. කලක් රෝගාතුරව සිටි රාජු බණ්ඩාර මහතා රාගම පිහිටි ඒ මහතාගේ නිවසේදී දිවි ගමනින් සමුගන්නා විට 65 වන වියේ පසු වුණා. මෙරට කලා ක්ෂේත්‍රයට සදා නොමැකෙන මතක ගොන්නක් එක් කළ රාජු බණ්ඩාර කලාකරුවාගේ දේහය මේ වන විට බොරැල්ලේ පිහිටි පෞද්ගලික මල් ශාලාවක තැන්පත් කර තිබෙනවා. දේහය පිළිබඳ අවසන් කටයුතු හෙට පසුවරුවේ බොරැල්ල පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතයි.